මෙතන ප්‍රශ්නේ තියෙන ප්‍රශ්නේ තියෙන. ඔව් නෑ ඒක තමයි. ඔය නෑ. දැන් ජපාන කියනවා ඔරලෝසුවක් තිබ්බා කියනවා රුපියල් 2000ක් වටන සෙව් එකක් තිබ්බා කියලා කොහොම එනවා? ඉතින් එන ඇයි අපි අහන ප්‍රශ්නේ මේකයි. ඇයි එහෙනම් අයවැය ඒක දැම්මේ නැත්තේ? ඇයි? ඒක තමයි මං කියන්නේ ඔබතුමා ගැන කියනවා නෙවෙයි මම මේ කාටවත් නෑ. ඉතින් අපි කියන දැන් කොහොමද? හරි මහත්තයෝ හරි නෑ. ඉතින් ඔව් ඉතින් ඉතින් කවුද කවුද කියන්නේ? ගහන්න බහන්න බෑනේ. ඈ? ඔව්. ආ එච්චර තමයි. හරි. නැවත වරක් පැමිණි.